Hello everyone, I'm Sachi and you are warmly welcome to Patashalawa. කොහොමද ඔයගොල්ලන්ට හිතනවා හැමෝම හොඳින් නැති කියලා? right. අපි අද මේ ආවේ අලුත් පාඩමක් ගැන කතා කරන්නට. ඒ තමයි each and every. දලු බැල්මටම මේ වචන දෙකේ සමාන බවක් දැනෙනවා. meaning එකේ වගේම pronounce කරන විදිහත් නේද? each, every. ඉතින් බලමු අපි මෙන්න මේ දෙකේ වෙනසක් තියෙනවද? මේ දෙකේ සමානකම් තියෙනවද? මෙන්න මේ දේවල් තමයි අපි අද පාඩමෙන් කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. each and every. මෙන්න මේ each සහ every කියන වචන දෙක ගැන අපි වෙන වෙනම කතා කරන්නට කලින් අපි බලමු මෙන්න මේ වචන දෙකට සමාන. ඒක එහෙම නැත්නම් දෙකටම හරි common කරුණක් තියෙනවා. ඒ තමයි we use both each and every with singular nouns. අපි මෙන්න මේ each සහ every කියන පද දෙක භාවිතා කරන්නේ හැම වෙලාවෙම singular nouns සමග. ඒ කියන්නේ ඒක වචන නාම පදත් සමග. අන්න ඒ දේ අනිවාර්යෙන්ම මතක තියාගත යුතුයි. බලන්න examples. every day. බලන්න every කියන වචනයත් එක්ක කියන්නේ day කියන singular noun එක. every house. house කියන්නේ singular noun එක. each person. හැම කෙනෙක්ම. person කියන්නේ එතකොට මෙතන බලන්න හොඳින් singular noun එක. each cat. cat is a singular noun. right. Then you know that we can use these each and every words with singular nouns. අපිට පුළුවන් මේ each සහ every කියන වචන singular nouns එක භාවිතා කරන්නට විතරයි. අපි මෙන්න මේ දෙක ගැන දැන් වෙන වෙනම කතා කරමු. right. බලන්න each. each gives attention on individuals. Within brackets one person, one thing. අපිට මෙන්න මේ each කියන වචනයෙන් imply කරන්නේ අඟවන්නේ මොකද්ද? on individuals. ඒ කියන්නේ පුජ්‍යලයන් වශයෙන් වෙන්වෙන්ව අපි කතා කරනකොට අන්න ඒ වෙලාවකදී අපිට පුළුවන් කතා කරන්නට each කියන පදේ භාවිතා කරලා. බලන්න example එක. each person who came to the dinner party brought a dish. dinner party එකට ආව හැම කෙනෙක්ම dish එකක් ගෙනාවා. බලන්න මෙතන අපි කලින් කීවා each සහ every කියන වචන දෙකම භාවිතා කරන්නේ singular nouns එක කියලා. නමුත් අපි මෙතන කතා කරන්නේ එක්කෙනෙක් ගැන විතරදමද? නැහැ. අනිවාර්යෙන්ම කිහිප දෙනෙක්, දෙන්නේ, තුන් දෙනෙක්, හතර දෙනෙක් එහෙම වගේ වෙන්න පුළුවන්. නමුත් මතක තියාගන්න ඒ එක් එක්කෙනා ගැන අපි වෙන වෙනමයි අපි attention එක දෙන්නේ each කියන පදයට එක්ක. එක එක්කෙනා ගැන වෙන වෙනම attention දෙන නිසා තමයි අපි each කියන පදය යොදාගන්නේ වගේම each කියන පදයට සමග අනිවාර්යෙන්ම යෙදෙන noun එක singular විය යුතුමයි. බලන්න මේ sentence එකේ each කියන පදයට සමග යෙදෙන person කියන noun එක singular. each persons කියලා අපිට plural කරන්නට බෑ. each person හැම කෙනෙක්ම. එතන කිහිප දෙනෙක් ඉන්නවා. නමුත් අපේ attention එක දෙන්නේ each කියන පදෙන් ඒ එක එක්කනා ගැන වෙන වෙනම attention එක. බලන්න A කියන්නේ එක පුද්ගලයෙක්. B කියන්නේ තවත් පුද්ගලයෙක්. C කියන්නේ තවත් පුද්ගලයෙක්. ඉතින් මෙන්න මේ personsලා තුන් දෙනා ගැනම අපි වෙන වෙනම අපේ attention එක දෙනවා. අන්න ඒ වගේ එක එක්කනා ගැන අපි වෙන වෙනම attention එකක් දෙනවා නම් අපිට පුළුවන් each කියන වචනය භාවිතා කරන්නට. අපි තව example ටිකක් කතා කරනකොට මේක ඔයගලන්ට වඩාත් පැහැදිලි වෙවි. බලන්න. each teacher at our school is creative. අපේ පාසලේ ඉන්න හැම ටීචර් කෙනෙක්ම creative. බලන්න එතකොට මෙතනදී අපේ ස්කූල් එකේ ඉන්න හැම ටීචර් කෙනෙක් ගැනම වෙන වෙනම attention එකක් දෙන්න නිසා තමයි අපිට each කියන පදේ භාවිතා කරන්නට පුළුවන්. right. each book was different color. හැම පොතක්ම වෙනස් පාටකිනුයි තියෙන්නේ. බලන්න each book හැම පොතක්ම each books කියලා මේක book කියන noun එක books කියලා අපිට plural form එකෙන් තියන්නට බෑ කියන දේ ඔයගොල්ලෝ මතක තියාගත යුතුයි. ඒ වගේම බලන්න මේ each කියන පදයට එක්ක වගේම every කියන පදයට එක්ක අපි කියවනේ භාවිතා වෙන්නේ අනිවාර්යයෙන්ම singular noun එකක් කියලා. ඉතින් ඒ නිසා ඒ noun එකට පස්සේ යෙදෙන verb එකත් අනිවාර්යයෙන්ම singular විය යුතුයි. හොඳින් බලන්න each teacher at our school is
එතන verb එක is singular. මොකද අපේ each teacher කියන්නේ අපේ subject එක singular නිසා. ඒ වගේම ඊළඟ වාක්‍යයේ each book කියන්නේ singular noun එකක් නිසා verse කියන singular verb එකයි භාවිතා වෙන්නේ. right. every අපි බලමු every කියන වචනේ එහෙනම් කොහොමද භාවිතා වෙන්නේ කියලා. දැන් ඔයගොල්ලෝ දන්නම each කියන පදය කොහොමද භාවිතා වෙන්නේ කියලා. Give attention to persons as a group. So we use every for large numbers. මේ every කියන පදයක් සමග අපි භාවිතා කරන noun එක වෙන්නේ බොහෝ විට group එකක් සමූහයක් විදිහට ගත්තම කතා කරන දේවල්. ඉතින් ඒ නිසා මේ every කියන පදයට එක්ක හැම වෙලාවෙම ලොකු number එකක් ඉන්නවා. මේක ඔයගලන්ට වඩාත් පැහැදිලි වෙවි example දකිනකොට. බලන්න මෙන්න මෙතනම පොඩි පින්තූරයක් වගේ එකක් තියෙනවා. A B C D E F G H කියන්නේ අපි හිතමු පුජ්‍යලයෝ කියලා. බලන්න මෙතන පුජ්‍යලයෝ ගොඩක් ඉන්නවනේ. නමුත් ඒගොල්ලෝ group එකක් විදියට ගත්තම එකක් නේද? ඒ කියන්නේ කණ්ඩායමක් විදියට සමූහයක් විදියට group එකක් විදියට ගත්තම මෙතන එක group එකයි. right. අපි යමු උදාහරණ වලට. Sue has read every book in the library. Sue library එකේ තියෙන හැම පොතක්ම කියවලා තියෙනවා. අපිට සාමාන්‍යයෙන් library එකක තියෙන පොත් අපිට ගණන් කරන්න අමාරුනේ. ඒ කියන්නේ පොත් මෙහෙම සංඛ්‍යාවක් තියෙනවා කියලා එක විගණනයක් කරලා තියෙන්න පුළුවන්. නමුත් අපිට බැලුමට library එක තියෙන පොත් එහෙම අපි ගණන් කරන්නේ නැහැ. library තියෙන හැම පොතක්ම වගේ යා කියවලා තියෙනවා. ඉතින් බලන්න එතකොට එතනේ quantity එක ඒ පොත් කියන ප්‍රමාණය ටිකක් ලොකු නම්බර් එකක් නේ. නමුත් library එකේ තියෙන පොත් කීවම ඒක group එකක් එහෙම නැත්නම් කණ්ඩායමක් විදියට සමූහයක් විදියට ගත්තම ඒක එකක් නේද? library එකේ තියෙන පොත් පුස්තකාලයේ තියෙන පොත් කියනකොට ඒක singular form එකනොයි භාවිතා වෙන්නේ. අපි මුලිනුත් කීවා මේ each කියන පදය වගේම every කියන පදය අනිවාර්යෙන්ම භාවිතා වෙන්නේ singular noun සමග පමණයි. බලන්න every කියන පදයට සමග තියෙන book කියන noun එක singular form එකනොයි තියෙන්නේ. next sentence. I would like to visit every country in the world. ලෝකේ තියෙන හැම රටක්ම බලන්න යන්න මම කැමතියි. එතකොට every country හැම රටක්ම රටවල් දෙකක් තුනක් වගේ සංඛ්‍යාවක් අපේ ලෝකේ තියෙන්නේ. නැහැ රටවල් ලොකු සංඛ්‍යාවක් තියෙනවා. ඉතින් බලන්න එතකොට ඒ නම්බර් එකේ quantity එක ටිකක් large ටිකක් ලොකුයි. ඒ නිසා අපිට පුළුවන් මේක every කියන පදයට සමග භාවිතා කරන්නට. නමුත් බලන්න every countries කියන්නේ නැහැ අපි. every country කියලා singular form එකයි භාවිතා වෙන්නේ. third sentence. Everyone who came to the dinner party brought a dish. dinner party එකට ආව හැමෝම dish එකක් අරන් ආවා. ඒ කියන්නේ එක්කෙනෙක් rice ගෙනාවා වෙන්න පුළුවන්, එක්කෙනෙක් curries මොනවා හරි වෙනම ගේනවා. තව කෙනෙක් desserts ගේනවා, තව කෙනෙක් biscuits හරි එහෙම මොනවා හරි ගේනවා. එතකොට ඒ කියන්නේ ඒගොල්ලෝ ඇවිල්ලා share කරගන්න. ඒ කියන්නේ එක්කෙනා dish එක ගානේ ගේනවා, එක්කෙනා කෑම ඒ කියන්නේ යා පාටි එකට යන හැම කෙනෙක්ම මොනවා හරි දෙයක් අරගෙන යනවා. right. මෙන්න මේ sentence එකේදී බලන්න everyone කියන වචනය ගැන අපි ටිකක් මෙතනදී කතා කළ යුතුයි. මොකද බලන්න everyone කියන වචනය එකක් විදියට නේද භාවිතා වෙලා තියෙන්නේ. every සහ one කියන්නේ වචන දෙකක් විදියට නෙමෙයි මේ sentence එකේ ඉන්නේ. එයා එක වචනයක් විදියටයි ඉන්නේ everyone. right. මෙන්න මේ everyone කියන වචනය ගැන අපි පොඩ්ඩක් කතා කරලා ඉමු. everyone versus everyone. everyone කියන වචන එකක් සහ everyone කියලා වචන දෙකක් කියන්නේ භාවිතයන් එකක්ද දෙකක්ද කියලා අපි පොඩ්ඩක් බලලා ඉමු. everyone එතන වචනයක් නම් everyone කියන්නේ අන්න ඒකේ meaning එක තමයි every කියන එකට සමානයි. every කියන පදයට සමාන meaning එකක් දෙනවා everyone කියන ඒ තනි වචනේනොත්. ඒ කියන්නේ ඒ දෙකේ පොඩි similar form එකකුයි තියෙන්නේ. නමුත් බලන්න everyone කියලා everyone කියන වචන දෙකක් විදියට ඒක භාවිතා වෙනකොට ඒ කියන්නේ every සහ one කියන වචන දෙක වෙනම භාවිතා වෙනකොට ඒ කියන්නේ මැදින් ස්පේස් එකක් යෙදලා තියෙනවා නම් ඒකේ meaning එක දෙන්නේ each කියන එක. ඔයගොල්ලෝ දැන් දන්නවා each සහ every කියන අතර වෙනස. අපි each කියන වචනය භාවිතා කරන්නේ පොඩි quantity එකක් ගැන කතා කරනකොට සහ every කියන වචනය භාවිතා කරන්නේ ටිකක් ලොකු quantity. එහෙම නැත්නම් group එකක් විදියට සලකලා ඒගොල්ලන් ගැන කතා කරනකොට. අපි බලමු මේක sentences වලින්. everyone
of you needs to arrive at 7 a.m. tomorrow. බලන්න එතකොට මෙතන everyone කියන වචනේ වචන දෙකක් විදියටයි භාවිතා වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන meaning එක each කියන එක. එතකොට මේකේ attention එක දෙන්නේ as a whole group එකක් විදියටද? එහෙම නැත්නම් එක එකනා ගැන වෙන වෙනමද? අපි ඔයගොල්ලෝ මතකයි දැන් each කියන වචනයෙන් දුන්නේ එක එකනා ගැන වෙන වෙනම attention එකක් දෙනවනම්. එහෙනම් මෙතන everyone කියලා වචන දෙකක් විදියට භාවිතා වෙනකොට ඒක each කියන එකට සමානයි නම් මෙතනදී අපි attention එක දෙනවා එක එකනා ගැන වෙන වෙනම. අපි හිතමු ටීචර් කියනවා ක්ලාස් එකේ ළමයින්ට every one of you needs to arrive at 7 am tomorrow. ඕගොල්ලෝ හැම කෙනෙක්ම හෙට උදේ 7 වෙනකොට එන්න ඕනේ. එතකොට ක්ලාස් එකේ ඉන්න ළමයි එක එකනා ගැන වෙන වෙනම meaning එකකුයි. ඒ කියන්නේ වෙන වෙනම attention එකක් තමයි ටීචර් දෙන්නේ. නමුත් බලන්න මෙන්න මේ sentence එක. Every one of you needs to arrive at 7 am tomorrow. මෙතනදී everyone කියන්නේ එක වචනයක් විදියට නේද එයා ඉන්නේ. එතකොට මෙන්න මෙතනදී meaning එක එකයි. ඔයගොල්ලෝ හැමෝම හෙට උදේ 7 වෙනකොට එන්න ඕනේ. නමුත් මෙතන එක එක්කෙනා ගැන වෙන වෙනම attention එකක් දීලා නැහැ. මොකද everyone කියන තනි පදය සමාන වෙන්නේ every කියන වචනයට. අපි every කියන වචනය භාවිතා කළේ එහෙනම් group එකක් ගැන සමූහයක් විදිහට කතා කරනකොට. එහෙනම් සමූහයක් ගැනම එකවර කතා කරනවා නම් ඒ කියන්නේ මෙතනදී ක්ලාස් එකේ ඉන්න ළමයි ඔක්කොටම සමාන විදිහට ඒ කියන්නේ එක එකනා ගැන වෙන වෙනම attention එකක් දීලා නැහැ ටීචර්. ඒ කියන්නේ සමස්තයක් විදිහට ක්ලාස් එකේ ඉන්න ළමයින් ඔක්කොටම කියනවා ඔයගොල්ලෝ හැමෝම හෙට උදේ 7 වෙනකොට එන්න ඕනි කියලා. එක එකනා ගැන වෙන වෙනම attention එකක් දීලා නැහැ. right. ඊළඟ කාරණය. We use every to talk about how often something happens. කිසියම් දෙයක්, ඒ කියන්නේ යම් කිසි දෙයක් සිද්ධ වෙන්නේ how often. කොපමණ කාලයකට වතාවක්ද? ඒ කියන්නේ එහෙම නැත්නම් frequency කියන්නේ අපි. ඒ කියන්නේ කොපමණ කාලයකට වතාවක්ද යම් කිසි දෙයක් සිද්ධ වෙන්නේ කියන කාරණය කියනකොට අපිට අනිවාර්යෙන්ම භාවිතා කරන්නට සිද්ධ වෙන්නේ every කියන වචනය කියලාත් මතක තියාගන්න. example වලට යමු. I use my computer every day. මම මගේ කම්පියුටර් එක දිනපතාම භාවිතා කරනවා. බලන්න මගේ කම්පියුටර් එක මම භාවිතා කරන්නේ කොපමණ කාලයකට සැරයක්ද? every day දිනපතාම. I use my computer each day කියන්නේ නැහැ අපි සාමාන්‍යයෙන්. right. There is a bus every 20 minutes. බස් එකක් විනාඩි 20කට වතාවක් තියෙනවා. right. ඊළඟ කාරණය. When we talk about two things, we should use each. මතක තියාගන්න අපි දේවල් දෙකක් ගැන කතා කරනවා නම් මොනවා හරි දේවල් දෙකක් ගැන නම් කතා කරන්නේ අන්න එතකොට අපි භාවිතා කරන්නේ each කියන පදේ. I have got an earring in each ear. මට earring එකක් තියෙනවා හැම කනකම. බලන්න අපිට කන් කීයක් තියෙනවද? දෙකයිනේ. ඉතින් එක කනකට අපි එක කරාඹුවක් දානවා. වැඩිපුර දාන අය තියෙනවා. මගේ කනේ කරාඹුවක් තියෙනවා. ඒ කියන්නේ මගේ කන් දෙකේම කරාඹු දෙකක් තියෙනවනේ. right. බලන්න ඒක කියන විදිය. I have got an earring in each ear. දේවල් දෙකක් ගැන කතා කරනකොට අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්නේ each කියන පදය. මතක තියාගන්න අනිවාර්යයෙන්ම දේවල් දෙකක් වුණාට මෙතන each ears කියන්නේ නැහැ අපි. මොකද each සහ every කියන පද දෙක හැම වෙලාවෙම භාවිතා වෙන්නේ singular nouns සමගයි. right. Next example. In a football match, each team has 11 players. football match එකක players ලා 11ක් ඉන්නවා. match එකේ play කරන්නේ teams දෙකයිනේ හැම වෙලාවෙම. අපි මෙතනදී කතා කරන්නේ සම්පූර්ණ ඉන්න teams ගැන නෙමෙයි. play කරන ඒ teams දෙක ගැන. එතකොට බලන්න team දෙකක් අපි දේවල් දෙකක් ගැන කතා කරන්නේ. එතකොට අපිට මේකට every team යොදන්නට බෑ. අපිට සිද්ධ වෙන්නේ each team කියන පදේ භාවිතා කරන්නට. ඊළඟ කාරණය. Each can be used with plural nouns. අපි මෙච්චර වෙලා එහෙම නැත්නම් මම කීප වතාවක්ම ඔයගොල්ලන්ට මතක් කළා each සහ every කියන පද දෙක භාවිතා වෙන්නේ singular noun සමග විතරමයි කියලා. නමුත් බලන්න මෙන්න මේ අවස්ථාව. Each can be used with plural nouns. each plural nouns එක භාවිතා කරන්නට පුළුවන් කියනවා. But with a small change of form. නමුත් form එකේ එහෙම නැත්නම් මේකේ නිර්මාණය වෙන ආකාරයේ පොඩි change එකක් එක්ක
පොඩි වෙනසක් එක්ක අපිට පුළුවන් each කියන පදයක් සමග plural noun එකක් භාවිත කරන්න. අපි බලමු ඒක. කොහොමද ඒක සිද්ධ වෙන්නේ? each කියන පදයට අනිවාර්යෙන්ම of කියන preposition එක එකතු විය යුතුමයි plural noun එකට පෙර. මෙන්න මේ form එකට අනුව තමයි each කියන පදයක් සමග අපිට plural form එකක් use කරන්න පුළුවන්. බලන්න මෙන්න මේ example එක. Each cats have a red collar. මෙන්න මේ sentence එක වැරදි නේද? මොකද each කියන පදයක් සමග cats කියලා plural noun එකකුයි භාවිතා වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අනිවාර්යෙන්ම මේ sentence එක වැරදි. මොකද each සහ every සමග භාවිතා කරන්නට පුළුවන් singular noun වලට විතරයි. මේක each cat has a red collar කියවනම් හරි. බලන්න මේ අපේ තුන්වෙනි sentence එක. Each of the cats has a red collar. බලන්න මෙන්න මෙතන each කියන කෙනා ඉන්නවා. ඊට පස්සේ එයාට of කියන preposition එක එකතු වෙලා. ඊට පස්සේ of කියන preposition එකට තමයි එකතු වෙන්නේ අපේ plural noun එක cats. Each of the cats has a red collar. බලන්න නමුත් each of the cats කියන form එක ආකාරය plural noun එකක් වුණත් අපි භාවිතා කරන verb එක singular. මොකද අපි මේ each කියන පදයට සමග භාවිතා කරන්නේ මම කීවා වගේ කලිනුත් එක එකනා ගැන වෙන වෙනම. අපි attention එක දෙන්නේ each කියන පදෙන් එක එකනා ගැන වෙන වෙනම. individually. අන්න ඒ නිසා තමයි අපේ verb එක මෙතන singular වෙන්නේ. මතක තියාගන්න each of the cats කියලා noun එක plural යෙදුණයි කියලා අපේ verb එක plural වෙන්නේ නැහැ. Next sentence. Each of the kids was given a balloon. හැම ළමයෙකුටම balloon එකක් දුන්නා. Each of the kids was බලන්න noun එක plural උනත් අපේ verb එක යෙදෙන්නේ was කියලා singular. මොකද each කියන පදයට එක්කයි noun එක plural වෙලා තියෙන්නේ. ඉතින් එතකොට එතන අපේ attention එක දෙන්නේ එක් එක්කනා ගැන වෙන වෙනම. අන්න ඒ නිසා අපේ verb එක singular. මොකද අපි එතනදී attention එක අපි කතා කරන්නේ එක් එක්කනා ගැන වෙන වෙනම නිසා. right. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට පාඩම පැහැදිලි වෙන්නට ඇති කියලා. ඉතින් අද පාඩම ගැන ඕගොල්ලන්ට මොනවා හරි ගැටලු තියෙනවා නම් මේ වගේම මගේ ඇරිච්ච දෙයක් මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපි මේ කළ දේ ඕගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවා නම් අපිව ලයික් කරන්න, ඕගොල්ලන්ගේ තව යාළුවන්ට බලන්න අපිව ෂෙයා කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයා තාම අපිව subscribe කරලා නැති කෙනෙක් නම් අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එක click කළාම අපේ අලුතෙන් පාඩමක් දැම්ම ගමන්ම ඕගොල්ලන්ට ඒකත් දෙන්න ගන්න පුළුවන්. right. We will meet again with a new lesson. අපි ඉක්මනින්ම හමු යමු අලුත්ම පාඩමකින්. So stay at home and be safe.